ඩුබායි වල ලංකාවේ බඩු තියෙනවා. මිරිස්, කෑලි මිරිස් තියෙනවා. ගම් මිරිස් තුන පහ කුඩු. බැද මේ කීයක් වෙනවද පුතේ මේ? ඩිරම් ඩිරම් 3ක් විතර වගේ. ඩිරම් 3 ලංකාවෙන් 85න් 80 විතර වැඩි කරාම බිස්කොත්තු මී මුරුක්කු පස් පංගුව ලෙමන් පප්. ඒක නම් අමාරු. මිල්ක් ෂොට්. හරිශ්චන්ද්‍ර පිටිය කිචන් තියෙනවා. ඒත් ලොකු ගාණක් නෑ නේද එච්චර. ඒක නෑ මේක ඩිරාම් එකක්. සමහර වෙලාවට ලංකාවට වඩා ලංකාවට වඩා ලාභයි සමහර ඒවා. එහෙම බලද්දි. නියමයි. චීස් බිස්කට් පැකට් එකක් තියෙනවා. වැඩිපුර මේක නම් ටික ටික ගන්න. ටිපි ටිප. ඇත්තටම ගාන අඩුයි එහෙම බලද්දි නේ. මේ හකුරු නේද පුතේ? අම්මා හකුරු. ඔක්කොම තුර මහා ටික තියෙනවා. ගේන්න ඕනේ නෑ. ගේන්න ඕනේ මං එකයි කිව්වේ මං කිව්වා.